ඒක නම් යාළුවෝ. ඔන්න බලන්න එතකොට හොඳම යාළුවගේ හැටි නේද? හොඳම යාළුවෝ දාලා යනවද? නෑ. ආ යාළුවෝ කොහෙද කියලා බැලුවා නේද? දැන් අනිත් අය ගියා නේ. අනිත් අය හෙව්වේ නෑනේ. රජ්ජුරුවෝ එනකන් හිටියේ නෑ. දැන් මෙයා හෙව්වා නේ. එතකොට හොඳම යාළුවෙක් මොකද කරන්නේ? හැම වෙලේම යාළුවා ගැන හොයනවා නේද? යාළුවාට මොකද වුනේ? කරදරයක්ද? ඈ? ඉන්නවද? කෑවද? බිව්වද නේද? ඒවා හොයන්න ඕනේ නේද යාළුවෙක් වුණාම. ආ. එතකොට දැන් මෙයා හෙව්වා රජ්ජුරුවෝ කොයි කියලා බලනකොට දැක්කා රජ්ජුරුවෝ දැන් කොහෙටවත් හෙලවෙන්නවත් බැරුව පැටලිලා ඉන්නේ. ඊට පස්සේ මෙයා උත්සාහ කරා බේර ගන්න බෑ. උත්සාහ කරා බේර ගන්න බෑ. ඊට පස්සේ දැන් ඔයාලා වගේ නම් මොකද කරන්නේ? ඈ පුතේ? දාලා යනවද? ආ අන්න ඇත්ත කිව්වා නේ. හොඳයි ඈ. දාලා යනවා නේ? දාලා යනවද? ආ අපි දාලා යන්න හොඳයිද? නෑ නේද? ආ එතකොට හොඳම යාළුවෙක් වුණාම කරදරේ හිටපුවාම දාලා යන්න හොඳ නෑ. තේරෙනවද? හොඳ යාළුවෙක් දාලා යන්නේ නෑ යාළුවෙක් නේ. කරදරේකින් දාලා යන්නේ නෑ නේ. ආ යාළුවාගේ සතුටේදීත් ළඟ ඉන්න ඕනේ. දුකේදීත් මොකද කරන්න ඕනේ? ආ ළඟ ඉන්න ඕනේ. එතකොට දාලා ගියේ නෑ. මේ රජ්ජුරුවෝ කියනවා ඔයා යන්න. මම දැන් කොහොමත් මැරෙනවා. ඒ නිසා මේ මං හින්දා ඔයාගේ ජීවිතේත් නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා යන්න කියනවා. කාටද කියන්නේ? ආ කවුද කියන්නේ මේ? රජතුමා නේද? කාටද කියන්නේ? ආ ඊට පස්සේ මෙයා කියනවා නෑ මං මේ රජතුමාව දාලා යන්නේ නෑ. මෙතන මාත් මැරුණත් මම දාලා යන්නේ නෑ කියලා කියනවා..